සුබ සන්ධ්‍යාවක්. ඔබ ITN ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් මම සහන් උඩුව විදාන. මම නිශාන්තී දිල්රුක්ෂි. මුලින්ම අවධානය දවසේ ප්‍රධාන ප්‍රවෘත්තියේ සිරස්තල වෙත. විහාරස්ථාන 36ක් සංවර්ධනයේච බෞද්ධ පුනරුද අරමුදලින් මූල්‍යාධාර. මර්බිය කුඩුබිය දුරවන හැටි. ෆීල් මාෂල් සරත් ෆොන්සේක මැතිතුමාව පත් කරලා ත්‍රස්තවාදය විනාශ කරනවා. කුඩුකාරයන්වත් මේ රටෙන් තුරන් කරනවායි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. දෙමළ දේශපාලන පක්ෂවලින් ජනාධිපති අපේක්ෂකින්ට යෝජනාවලියක්. යුරෝපා සංගමයේ 100කට වැඩි පිරිසක් ජනාධිපතිවරණයේ නිරීක්ෂණයට. තිලංගට හරින්ගෙන් ක්‍රිකට් තහනමක්. බෞද්ධ පුනරුද අරමුදල යටතේ විහාරස්ථාන 36ක් සංවර්ධනය වෙනුවෙන් මූලාධාර පිරිනැමීම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. ඒ ජනාධිපති කාර්යාලයේදී දුරබැහැර ප්‍රදේශවල අඩුපාසුකම් සහිත විහාරස්ථාන සංවර්ධනය වෙනුවෙන් ජනාධිපතිතුමාගේ මඟ පෙන්වීම අනුවයි බෞද්ධ පුනරුද අරමුදල ක්‍රියාත්මක වන්නේ. 2016 වසරේදී ආරම්භ කළ මෙම වැඩසටහන යටතේ දිවෙනපුරා විහාරස්ථානවල විශාල සංඛ්‍යාවකට රුපියල් මිලියන 600කට ආසන්න මුදලක් මෙවන විට පිරිනමා තිබෙනවා. ත්‍රිවිධ හමුදාවේ සහ සිවිල් ආරක්ෂක දෙපාර්තමේන්තුවේ ඉංජිනේරු සහාය සහ ශ්‍රමදායකත්වයෙන් විහාරස්ථාන රැසක් සංවර්ධනය කිරීමට මෙමකින් හැකියාව ලැබුණා. ඉඩම් ගැටලු සහිත විහාරස්ථාන සඳහා ඔප්පු පිරිනැමීමටද කටයුතු කර තිබෙනවා. ජාතික ආරක්ෂාව තහවුරු කොට ත්‍රස්තවාදය විනාශ කරන්නාසේම කුඩු දේශපාලනයත් විනාශ කරන බව ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ජනාධිපතිවරණ ජනරැලි මාලාවේ දැරණියගල පැවති ජන හමුවට එක්වමින් සජිත් ප්‍රේමදාස මහතා සඳහන් කළේ එම වගකීම සරත් ෆොන්සේකා මහතාට බාර දෙන බවයි. සජිත් ප්‍රේමදාස මහතාගේ ජයග්‍රහණය තහවුරු කිරීමේ ජන හමු කිහිපයක් අද පැවැත්තුණා. ඒ දැරණියගල, රුවන්වැල්ල, නිට්ටඹුව සහ මීරිගම යන ප්‍රදේශවලයි. වීරාද ක්‍රිෂ්ණන්, කබීර් හෂිම් යන මැතිඅමතුරු ඇතුළු විශාල පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. මේ ජනාධිපතිවරණ මැතිවරණ ව්‍යාපාරේ දේශපාලන රූකඩයක් නෙවෙයි මම. මාව හසුරවන්නේ, මාව පාලනය කරන්නේ මහ පොළොවට පය ගහලා ජීවත් වෙන පුංචි මිනිස්සු වෙන ඔබලයි කියන එක මම ඔබලට කියන්න කැමතියි. පාසල් දූ දරුවන් එදා 43 ලක්ෂයකට නිලැඳුන් දුන්නා, දිවාහාර දුන්නා. අපේ ප්‍රතිවාදීන් තමයි පාසල් දුව දරුවන්ගේ දිවා ආහාරයේ කැපුවේ, දිවා ආහාරයේ කපපු පුද්ගලයෝ දැන් දරුවෝ වඩාගෙන දරු සුරතල් පෙන්න ඡන්ද ගන්න හදනවා. දැන් එනවා ජනවර්මක් ඉල්ලන්න. මම ඔබලට පොරොන්දු වෙනවා මේ රටේ පාසල් දූ දරුවන්ට නිලැඳුන් කට්ටල දෙකයි දිවා ආහාරයයි හැම පාසලකටම තෝරන්නේ නැතුව හැම දුවා දරුවෙකුටම ලබා දෙනවයි කියලා මම මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. අපි ළඟ කුඩු දේශපාලනය නැහැ. ඔය ඡන්දය පාවිච්චි කරනකොට පොඩ්ඩක් හිතලා බලන්න. නිකමටවත් සුවඳ දැනගන්නටවත් ලං වෙන්න බැරි පුද්ගලෙක්ව මේ රටේ ඉහළම තලයට ගෙන යනවද කියන එක පොඩ්ඩක් හිතලා බලන්න. ඇයි මම සුවඳ කියන වචනේ කිව්වේ? මට ඔබලගේ දහදිය සුවඳ තේරෙනවා. කුඩුවලට අපේ මාතෘභූමියේ තනක් නැහැ. අද කුඩු කාරයෝ දේශපාලන ශේෂ්ත්‍රයටත් ඇවිල්ලා ඒ අයගේ කුඩු බලමුළු තර කරගන්නවා. මම ඔරිජිනල්ම වැඩකාරයව ආරක්ෂක ඇමතිවරයා හැටියට පත් කරලා ෆීල් මාෂල් සරත් ෆොන්සේක මැතිතුමාව පත් කරලා රටේ ජාතික ආරක්ෂාවත් රැකගන්නවා. ත්‍රස්තවාදය විනාශ කරනවා. කුඩු කාරයන්වත් මේ රටෙන් තුරන් කරනවයි කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා.
තමන් හෝ තම සහෝදරයා යුද හමුදාවට නායකත්වයේ ලබා නොදුන් බව ආරක්ෂක අමාත්‍යාංශයේ හිටපු ලේකම් ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා. යුද්ධයේ අවසන් කාල සීමාවේ හමුදාවට බහර වුණු දෙමළ වැසියන්ට සිදු වූ දේ එවකට හිටපු හමුදාපතිගෙන් විමසිය යුතු බවයි මේ මහතා සඳහන් කළේ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතා ඇතුළු දේශපාලන නියෝජිතින්ගේ මාධ්‍ය හමුවක් කොළඹදී අද කැඳවා තිබුණා. එහිදී ද හින්දු පුවත්පතේ මාධ්‍යවේදිනියක ප්‍රශ්න කර සිටියේ යුද්ධය අවසන් කාල සීමාවේ හමුදාවට බාර වුණු දෙමළ වැසියන්ට කුමක්ද කළේ යන්නයි. Mr. Gotabaya Rajapaksa, Meera Srinivasan from the Hindu. You say that it's not right to hang on to old issues. So there are some unresolved questions that people of the North and East highlight, even as they highlight jobs and education. They are asking what happened to the people who surrendered to the army. Since you were leading the army at that time, could you please tell us what happened to the people who surrendered to the army? Where are they? You are mistaken. I think I was not leading the army. Okay, your brother was? No. There was a command, army was led by army commander. No, you were Navy defense secretary, so you were definitely aware. So, I mean, what would you tell the people who are asking that question? What is the question? That what happened to the people that surrendered to the army? Surrendered to the army, 13,784, I think exactly, and they were rehabilitated and reintegrated with the society. And not only that, they were given employment in civil defense force, and some were recruited into the military. And I think we had the most successful rehabilitation program. ඊළඟ වසර කිහිපය තමයි ණය වැඩිපුරම ශ්‍රී ලංකාවට ගෙවන්න තියෙන්නේ. ඉතින් ඔබතුමා මේ ණය ගෙවීම සම්බන්ධව ඔබතුමාගේ සැලසුම කොහොමද? ඔබතුමා මේකට මුහුණ දෙන්නේ කොහොමද? ඇත්තට මේ සම්බන්ධයෙන් මුල් ප්‍රශ්නයක් අහුවම් මම හිතනවා අපි බොහොම පැහැදිලිව මේ ණය පිළිබඳව අපි පහුගිය කාලෙත් ප්‍රශ්නේ අපිට ආවා 2005 දී. නමුත් අපි මුදල් නැහැ කියලා කිව්වා, ණය ගෙවන්න තියෙනවා කිව්වා. නමුත් අපි ණය ගෙවමින් ආර්ථිකය ගොඩනැගුවා. 2005 දී මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා බලයට එනකොට දළදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් හැටියට ණය බර 100% පැනලා තිබුණේ. නමුත් බලය අත්හැරලා යනකොට 170 මට්ටමට අඩු කරලා තිබ්බා දළදේශීය නිෂ්පාදිතයේ ප්‍රතිශතයක් හැටියට. ගෝඨාභය රාජපක්ෂ මහත්මනි, ඔබතුමන්ගේ මාධ්‍ය ප්‍රචාරණ අංශය පසුගියදා නිවේදනයක් නිකුත් කරා අන්තවාදීන් විශේෂයෙන්ම ALM හිස්බුල්ලා රාසික් වෙනි අයව ඔබතුමන්ගේ සහයෝගයට ලබා ගන්නේ නැහැ කියලා. අන්තවාදය හා ජාතික සමගිය කියන කාරණේ පිළිබඳව යම්කිසි පැහැදිලි කිරීමක් කරන්න ඔබතුමන් මේ වෙලාවේ. අන්තවාදය කියන්නේ සාමාන්‍ය පිළිවෙතට විරුද්ධව අන්තවාදීව මොන යම් හේතුවක් හෝ ආගමික හෝ වේවා වෙනත් එත්නිසිටි එක පිළිබඳව වේවා අන්තවාදීව වැඩ. ජාතිකවාදී කියන්නේ ජාතික රට වෙනුවෙන් වැඩ කරන අය. ඉතින් මම හිතන්නේ ඒක තමයි වෙනස. නිදහස් සෞඛ්‍ය සේවාවක අවශ්‍යතාවන්ට ප්‍රවේශ වීමේ අයිතිය තහවුරු කිරීම තම ප්‍රතිපත්තිවල අරමුණ බව ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ජාතික ජනපලවේගේ ජාතික සෞඛ්‍ය ප්‍රතිපත්තිය අද එළි දැක්වුණා. එම බලවේගයේ ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතාගේ ප්‍රධානත්වයෙන් ශ්‍රී ලංකා පදනම් ආයතනයේ පැවති උත්සවයකදී එම එළි දැක්වීම සිදු කෙරුණේ. තමන්ගේ සෞඛ්‍ය මිලදී ගැනීමේ හැකියාව තමන්ගේ ලෙඩේ අනුව නෙවෙයි තමන්ගේ පොකට් එක අනුව තීරණය කරන්න වෙලා තිබෙනවා. තමන්ගේ පොකට් එකේ තියෙන කුඩා මුදලක් නම් ගේ ගාව තියෙන සාප්පුවට යනවා නේද? ටිකක් වැඩි නම් නගරේ තියෙන වෛද්‍ය මධ්‍යස්ථානයට යනවා. පොකට් එක ලොකුයි නම් එක එක මට්ටමේ තියෙනවා නේද? අධිකම අයට යන්න පුළුවන් කොහේද? Singapore Elizabeth Row වලට පොකට් එක ලොකුයි. ලොකුනේ කොහොමද කියලා වෙනම හොයන්න ඕන. බලවත් අයට සහ ධනවත් අයට ජීවත් වීමේ හැකියාව තිබෙන දුබල දුප්පත් අයට මරණය තෝරා ගැනීම සඳහා තිබෙන සෞඛ්‍ය ප්‍රතිපත්තියක් අපේ රටේ තිබෙනවා. අපි මේ ප්‍රතිපත්ති රාමුවේම අරමුණ තමයි යලි අපේ රටේ නිදහස් සෞඛ්‍ය සේවය. සෞඛ්‍ය අවශ්‍යතාවයන් සඳහා ප්‍රවේශ වීමේ අයිතිය සමාන ලෙස තහවුරු කිරීම තමයි මෙම ප්‍රතිපත්තියේ මූලික අරමුණ. ජනාධිපතිවරණයට ඉදිරිපත්ව සිටින අපේක්ෂකයින්ට කරුණු 13කින් සමන්විත යෝජනාවලියක් ඉදිරිපත් කිරීමට දෙමළ දේශපාලන පක්ෂ 5ක් එකඟතාවයට පැමිණ තිබෙනවා. යාපනයේ පැවති සාකච්ඡාවකදී මෙම එකඟතාවට පැමිණි බවයි දෙමළ දේශපාලන පක්ෂ නියෝජිතින් සඳහන් කළේ. ඉලංගේ තමිල් අරසු පක්ෂ නායක මාවේ සේනාතිරාජා, දෙමළ මහජන පෙරමුණේ නායක සී.වී. විග්නේශ්වරන්, ටෙලෝ නායක සෙල්වම් අඩේකලනාදන්,
EPRLF නායක සුරේෂ් ප්‍රේමචන්ද්‍රන්, ෆ්ලොට් නායක ධර්මලිංගම් සිද්ධාර්ථන් හා දෙමළ මහජන සභාවේ නායක ගජේන්ද්‍ර කුමාර පොන්නම්බලම් යන මහතුරුන් මීට එක්ව සිටියා. ගජේන්ද්‍ර කුමාර පොන්නම්බලම් මහතා මෙම යෝජනාවලියට එකඟතාව පළ නොකළ අතර සසුපක්ෂ නායකයින් ඊට එකඟතාව පළ කළා. යෝජනාවලිය ජනාධිපති අපේක්ෂකයන්ට ඉදිරිපත් කිරීමෙන් පසු ලැබෙන ප්‍රතිචාර මත ජනාධිපතිවරණයේදී දෙමළ ජනතා ඡන්දය ලබා දෙන අපේක්ෂකයා කවුරුන්ද යන්න තීරණය කරන බවයි එම දෙමළ දේශපාලන පක්ෂ නායකින් පවසන්නේ. සජිත් ප්‍රේමදාස මහතාගේ ජයග්‍රහණය වෙනුවෙන් ප්‍රගතිශීලී පිරිස විශාල වශයෙන් ඒ මහතාට සහාය වීමට එක් වෙමින් සිටින බව සජිත් ප්‍රේමදාස මැතිවරණ මෙහෙයුම් කමිටු ප්‍රධානි තිසත්තනායක මහතා පවසනවා. කොළඹ අද පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළේ. මෙම මාධ්‍ය හමුවේදී හිටපු නියෝජ්‍ය අමාත්‍ය වික්ටැන්තනි මහතා ඇතුළු පිරිසක්ද සජිත් ප්‍රේමදාස මහතාට සහාය පළ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී එස් එම් මරික්කාර් මහතාද මෙහිදී අදහස් දැක්වුවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය නියෝජනය කරන දේශපාලන පක්ෂය වගේම අපිට අනිකුත් දේශපාලන පක්ෂ හා සංවිධාන විශාල ප්‍රමාණයක් අද වෙනකොට ජනාධිපතිවරණ ව්‍යාපාරයේ සාර්ථක කර ගැනීම සඳහා අප සමග එකතු වීම ඉතාමත් ශක්තියක් සජිත් ප්‍රේමදාස මහතාට ලැබෙමින් තිබෙනවායි කියලා මම කියන්න කැමතියි. කුඩා පක්ෂ 8ක් සහ විවිධ සංවිධාන ගණනාවක් අද මේ ව්‍යාපාරයට එකතු වෙලා සජිත් ප්‍රේමදාස මහත්මයාගේ ජයග්‍රහණය තහවුරු කරන්න ප්‍රතිඥාවක් දීලා තිබෙනවා. මහින්ද රාජපක්ෂ මැතිතුමා තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විනාශ කරපු නායකයෙක් තවත් මන් දකින්නේ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකෙන් රවටමු නායකයෙක් මන් දකින්නේ. පපුවට ගහ ගන්නවා ඉලෑට කැඩනකම්. මම තරම් ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකෙක් නෑයි කිය. අද සමස්ත ශ්‍රී ලංකා නිදහස් පක්ෂිකින්ට තේරෙනවා මේ නායකයා කොහෙද ඉන්නේ කියලා. ඉතින් මෙවැනි තත්ත්වයක් තුල මම ආවේ වැඳලා කියන්න සමස්ත ශ්‍රී ලංකා නිදහස් පක්ෂ සමාජිකින්ට මහින්ද රාජපක්ෂ මැතිතුමාට නම් ඡන්ද දෙන්න එපා. අයිසක ජනතාව මුලා කරන මිනිසයාට ඡන්ද දෙන්න එපයි කියලා මම නැවත වරක් කියන්නේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට අපි ඉල්ලන්න කැමති මේ ප්‍රතිපත්ති අතර තරඟයක් නිසා ඡන්ද දායකයාට අයිතියක් තියෙනවා මේ ප්‍රතිපත්ති අතර වෙනස මොකද්ද කියලා ජනතාවට දැනගැනීමේ අයිතියක් තියෙනවා ඡන්දය පාවිච්චි කරන කලින්. අපේ සජිත් ප්‍රේමදාස මහත්මයාගේ වැඩපිළිවෙලත් ප්‍රතිපත්තියත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ වැඩපිළිවෙලත් ප්‍රතිපත්තියත් සම්බන්ධව සජිත් ප්‍රේමදාස මහත්මයා සමග ගෝඨාභය රාජපක්ෂ මහත්මයා නම් කරන ඕනෑම නාලිකාවක එතුමාට කඩේ යන සමහර ජඩමාධ්‍ය ඉන්නෝනේ. ඒ ජඩමාධ්‍ය නාලිකාවක වුණත් අපි කැමති විවාදයකට එන්න. එතුමාට ඕන නම් ටෙලිප්‍රොම්ප්ටර් එක අරගෙන එන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් ඇමරිකානු පුරවැසිභාවයේ ඉල්ලුම් කරනකොට පවුලටම තමයි ඉල්ලුම් කරන්නේ. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ බිරිඳගේ සහ පුතාගේ පුරවැසිභාවය අයින් කරගෙන නැහැ. ඒ කියන්නේ එතුමාගේ බිරිඳගේ ඡන්දෙත් නැහැ එතුමට. එතුමාගේ පුතාගේ ඡන්දෙත් නැහැ. හැබැයි අපේ සජිත් ප්‍රේමදාස මහත්මයාගේ පවුල අයගේ ඡන්දය හැමයි. එතකොට 100%ක් ශ්‍රී ලාංකික අපේක්ෂයක් යා සජිත් ප්‍රේමදාස මහත්මයා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සුරැකීමේ අරමුණින් ඉදිරි ජනාධිපතිවරණයේදී තමන් ඇතුළු පිරිසක් ජනාධිපති ධුර අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතාට සහාය පළ කරන බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජිත් විජේමුනි සොයිසා මහතා පවසනවා. විනාශ වී ඇති ශ්‍රී ලංකා නිදහස් පක්ෂය බේරා ගැනීමේ හොඳම මඟ එය බවයි ඔහු පෙන්වා දෙන්නේ. අමාත්‍යවරුන් වන රවි කරුණානායක, රංජිත් මද්දුම් බණ්ඩාර හා රවීන්ද්‍ර සමරවීර යන මහත්වරුන්ද මීට එක්ව සිටියා. පක්ෂය විනාශ වෙලා ඉවරයි. තුන්වෙනි වතාවටත් මහින්ද රාජපක්ෂට පක්ෂය පාවා දීලා ඉවරයි. ඒක තමයි ඇත්ත කතාව. අපි අරගෙන බැලුවොත් එල්පිටියේ ප්‍රතිඵලය. එල්පිටියේ ප්‍රතිඵලයේ 57%ක් පොහට්ටුව ගත්තා. 27%ක් එක්සත් ජාතික පක්ෂය ලබා ගත්තා. 12.7% ගාණක් ලබා ගත්තා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය. එකෙන් හොඳ පාඩමක් රටට කියලා දුන්නා. ඒ පාඩම තමයි පොහට්ටුවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඡන්දෙ දෙන්නේ නැහැ. මේ රටේ ඉන්න ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයෝ පොහට්ටුව පස්සේ යන්නේ නැහැ කියන එක සංඛ්‍යා ලේඛන වලින් එල්පිටියේ ප්‍රතිඵලයේ ඔප්පු කරලා තියෙනවා. හැබැයි මතක තියාගන්න ඒ අය නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණට. එහෙම නැත්නම් සජිත් ප්‍රේමදාස හංසයා ලකුණට අනිවාර්යෙන් එයා ඡන්ද දෙනවා. මොකද එයාට හුරුවක් තියෙනවා. එයාගේ ලේකම්වරයා හංසයාගෙන් මේ රටේ ජනාධිපති වෙලා. පොහොට්ටුව දිනුවොත් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සුන්නත් දූවිලි වෙලා යනවා. විනාශ වෙනවා. දැන් වක්කඩේ හකුරු හංගලා තියෙන්නේ. ඒ නිසා අපිට තියෙන්නේ ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයෝ රකින්න එක. ඒ සඳහා විජේමුනි සොයිසා පෙරමුණ ගන්නවා, නායකත්වය දෙනවා, එය ආරක්ෂා කරනවා. මට ගෝල්ෆ්ස් පිට්ටනියේ මට අච්චර ලක්ෂ සංඛ්‍යා ජනකායක් ඉන්න තැන මමයි රංජිතුයි මරාගත්තා. මෙතුමා කතා කරේ නෑ මට කතාවක් දුන්න. මට හූ කිව්වද? ඔල්වර සංගණ්ඩායත් පොලසන්නාදයක්. මේක තමයි ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ආදර්ශය. එක්සත් ජාතික පක්ෂ විනේ. ඒක නිසා මේවා තේරුම් ගන්න මේ මට අවසාන වශයෙන් කියන්නේ ඇස් ඇත්තෝ බලත්වා, කන් ඇත්තෝ අසත්වා.
ඒ තියෙන පුළුල් පෙරමුණ තුළින් තමාගේ දේශපාලන ගමන ආරක්ෂා කිරීම අපේ වගකීම. මේක එක්කෙනෙක් ජයග්‍රහණය කිරීම නෙමෙයි ජනතාව ජයග්‍රහණය කිරීම තමයි අපට අවශ්‍ය වන්නේ. මේක අපේ ප්‍රතිවිරුද්ධ කණ්ඩායමේ ඒකෙදින එක්කෙනෙක් දෙන්නේ තුන්දෙනෙක් ජයග්‍රහණය කිරීම මිසක් වෙනින් අරමුණක් නොවේ තිබෙන්නේ. අන්න ඒක තමයි අප දෙක අතර තියෙන වෙනස. අප මෙතනට ආවේ හංසය දිනවල සජිත් ප්‍රේමදාස ජයග්‍රහණය කරන්න. ඒක තුලින් රට ඉදිරියට ගෙනියන්න ඕනේ කියන එක තමයි අප එකහසේ දෙන තියෙන පණිවිඩය. අපි දැක්කා පාරම්පරික ශ්‍රී ලංකා නිදහස් පාක්ෂයේ පාක්ෂිකයින්ට නායකයින්ට මේ පොහොට්ටුව කොහොම සැලකුවේ කියලා පහුගිය දවස්වල රැස්වීම් වල වේදිකාවලට කූහඬ දෙද්දී අපි දැක්කා. ඒක නිසාම තමයි තමුන්නාන්සලා ආත්ම ගරුත්වයක් තියෙන පුජ්‍යලෝ විදිහට. අද අපේ විජිතමුනි සොයිස ඇමතුමාගේ නායකත්වයෙන් විශාල පිරිසක් අද සජීප් ප්‍රේමදාස මැතිතුමාගේ ජයග්‍රහණය වෙනුවෙන් අපිට අද එක්කහු වෙලා ඉන්නවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ පළාත් පාලන නියෝජිතයන්ද මෙහිදී අදහස් පළ කළා. එක්සත් ජාතික පක්ෂයත් එක්ක එහෙමත් නැත්නම් එක්සත් ජාතික පෙරමුණත් එක්ක අපි මේ කටයුතු කරන්නේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආරක්ෂා කරගැනීමේ වැඩපිළිවෙල වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ඉන්න ඒ කෑගොල් දිස්ත්‍රික්කයේ යම් ප්‍රමාණයක් ඉන්නවා නම් ඒ ප්‍රමාණය අද එක්සත් ජාතික පෙරමුණ සජිත් ප්‍රේමදාස මැතිතුමා ජයග්‍රහණය කිරීමේ වැඩපිළිවෙල සඳහා එතුමාට ඒ ඡන්දය ලබා දෙනවා කියන කාරණාව මේ වෙලාවේ මතක් කරනවා. ගමේ ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයා එදා ඉඳලා හිටපු ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයා මේ වෙලාවේ බොහොම තද තීන්දුවක් තීරණයක් ගන්නවා. මොකද උන් පක්ෂයට ආදරේ, උන්ට පක්ෂය රැක ගන්න ඕනේ. එහෙමනම් අපිත් අපේ පාක්ෂිකව රැක ගන්න මේ තීන්දුව තීරණය ගන්න වෙනවා. වෙන අපිට විකල්පයක් නැහැ. දුප්පතාගේ දුක දහඩිය හඳුනන තරුණ නායකයෙක්ගේ අවශ්‍යතාවය දැනිලා ඒ සියලුම ජනතාව අද ඒකරාශී වෙමින් පවතිනවා. එම නිසා එළමෙන මහමැතිවරණයේ ජනාධිපතිවරණයේ ප්‍රතිඵලවලින් පස්සේ අපේ තරුණ නායක ජනාධිපති සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ ජයග්‍රහණය කාටවත් වළක්වන්න බෑ කියලා මම කියනවා. කොන්දේසි සහිත ගිවිසුමකට අනුව ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ගෝඨාභය රාජපක්ෂ මහතාට සහාය දක්වන බව එම පක්ෂයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මුලස්ථානයේදී පැවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව ප්‍රකාශ කළා. පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්ද අමරවීර හා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වැඩබලන සභාපති මහාචාර්ය රෝහණ ලක්ෂ්මන් පියදාස යන මහත්වරුන්ද මෙහිදී අදහස් දැක්වුවා. එල්පිටිය ඡන්දයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ඡන්ද 5000කට වැඩිය ලබා දෙමින් 13%ක ආසන්න ප්‍රතිශතයක් වාර්තා කරමින් ඒ ඡන්දය ලබා දුන් සියලුම ඡන්දදායකින්ට අපේ ප්‍රණාමය, අපේ ස්තුතිය, අපේ ගෞරවය හිමි කරනවා. ඇත්තට මෙම මැතිවරණය ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදියට අපි විශාල බරක්, විශාල වෙහෙසක් දරපු මැතිවරණයක් නෙමෙයි. අපි බලාපොරොත්තු වුණාටත් වඩා හොඳ ප්‍රතිඵලයක් අපිට ලැබුණා. ඒකෙන් ඉතාමත් පැහැදිලිව පේන දේ තමයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ වෙනුවෙන් කැප වෙන ජනතාවක් රට පුරාම ඉන්න බව. අපේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් ඒ වගේම පොදු ජන පෙරමුණත් අතර ගිවිසුම් ගත වෙලා ආවේ ප්‍රතිපත්ති මාලාවක. අපි හැමදාම කියපු දේ තමයි අපි වැඩපිළිවෙලක් දිනවන්න තමයි සහයෝගය ලබා දෙන්නේ, පුද්ගලයෙක් දිනවන්න නෙවෙයි කිය. විශේෂයෙන් අපේ වෘත්තීය සමිති ව්‍යාපාරයේ තියෙනවා. ඒ වගේම පොදු ජන පෙරමුණේ වෘත්තීය සමිති ව්‍යාපාරයේ තියෙනවා. ඒ නිසා අපි අනන්‍යව එක වෘත්තීය සමිතියක් තවත් වෘත්තීය සමිතියකට බලපෑම් නොකරන විදිය වැඩපිළිලක් ක්‍රියාත්මක කරන්න. ඒ වගේම අපි හදන ආණ්ඩුව ඇතුලේ වෘත්තීය සමිති අරගලවලදී වැඩබිමේ අරගලවලදී එන ප්‍රශ්නවලදී ප්‍රධාන වශයෙන් පක්ෂ දෙකේ එකට එකතු වෙච්ච කමිටුවක් දේශපාලන වශයෙන් හදන්නත්, ඒ වගේම වැඩබිමේදී වෙනම කමිටුවක් විදිහට ඒ කමිටුව හදලා විශේෂයෙන්ම ඇතිවන තත්වයන් පිළිබඳව වෘත්තීය සමිති වල පත්වීම් උසස් වීම් සම්බන්ධව ඇතිවන කාරණාවලදී අපි එකඟ තාවයකට ඇවිල්ලා ක්‍රියාත්මක කරන වැඩපිළිවෙලක් ඒකදී අපි යෝජනා කරා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයත් එක්ක අපි ගිවිසුමක් අත්සන් කරලා ගිවිසුමක් අනුව එතුමාට සහයෝගය දෙන්න තීරණය කරා. කොන්දේසි සහිතව අපි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට මේ මැතිවරණයේදී ලෑස්ති වෙන්නේ හුදෙක් ගෝඨාභය රාජපක්ෂට ඡන්ද දෙන්නේ කියන කාරණාව නෙමෙයි. ලංකාව නැවත ප්‍රතිනිර්මාණය කරන්න අවශ්‍යයි. නූතන සමාජයට ගැලපෙන සමාජයක් බවට පත් කරන්න අවශ්‍යයි. මම හිතනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට අපට දැක්මක් තියෙනවා, ප්‍රවේශයක් තියෙනවා, දර්ශනයක් තියෙනවා, සංකල්පීය පදනමක් තියෙනවා. තම සිතුම් පැතුම් හඳුනාගත් නායකයෙකු රට බහරගත යුතු බව තරුණයේ ප්‍රාර්ථනාව වී ඇතැයි එක්සත් ජාතික පක්ෂ හෝමාගම සංවිධායක නීතිඥ එරන්ද වැලියන්ගේ මහතා පවසනවා. සජිත් ප්‍රේමදාස මහතා වටා තරුණ පිරිස් එක්රොක් වෙමින් සිටින බවද කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් ඒ මහතා ප්‍රකාශ කළා. තරුණයෝ මේ ප්‍රධාන අපේක්ෂකයන් දෙන්නාගෙන් තමන්ගේ අනාගතයට බලාපොරොත්තු ඉටු කරන්න පුළුවන් අපේක්ෂකය කවුරුද කියලා ඔවුන්ගේ ඒ ප්‍රතිපත්ති, ඔවුන්ගේ වැඩපිළිවෙල හා ඔවුන්ගේ අතීතයත් එක්ක බල්ලා තමයි ඔවුන් තීඳු තීරණය කරන්නේ. ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමා මෙවර ඉදිරිපත් වෙලා ඉන්න අපේක්ෂකයන්ගෙන් තරුණම අපේක්ෂකයා. එතුමාට මෙරටේ තරුණ තරුණියන්ගේ සිතුම් පැතුම් හැඟීම් ඉතාමත් හොඳින් තේරුම් ගන්න පුළුවන් අපේක්ෂකයෙක්. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා තමයි අනෙක් පැත්තෙන් ඉදිරිපත් වෙන්නේ. එතුමා දිහා අපි බලද්දී අපිට තරුණයෝ හැටියට පේන ප්‍රධානම දෙයක් තමයි එතුමාට ඍජු ප්‍රතිපත්තියක් නැහැ.
බොක්කේ දඩම සක්‍ය බුදුරැස් විදියට තමයි එතුමගේ ප්‍රතිපත්ති ඉදිරිපත් කරන්නේ. අන්තවාදී වපුර්ණ පුද්ගලියෝ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා සමග එකතු වෙනවා. ඇයි එහෙම එකතු වෙන්නේ? ඒ මොකද බෞද්ධ දර්ශනයේ තියෙන තැනකට අන්තවාදීන්ට එකතු වෙන්න බෑ. ඒ බෞද්ධ දර්ශනයේ තියෙන්නේ ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ගාව නෙමෙයි සජිත් ප්‍රේමදාස මැතිතුමා ගාව. සජිත් ප්‍රේමදාස වගේ ඍජුව අදහස් ප්‍රකාශ කරන්න බැයි නම් බොරු පාරෙන් මාධ්‍ය රවට්ටලා ජනතාව රවට්ටලා මේ රජ පුටුවට යන ගමන දැන්වත් නවත්තන්න. අධිකරණයේ හමුවේ චෝදනා එල්ල වී ඇති රණවිරුවන් පිරිසක් තමන් බලයට පැමිණි විගස නිදහස් කරන බවට ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා පසුගියදා කළ ප්‍රකාශයේ තරයේ හෙලා දකින බව ජාතික නීතිඥ සංගමේ සමාජිකින් පිරිසක් පවසනවා. ඔවුන් අද පැවති මාධ්‍ය හමුවකදී සඳහන් කළේ එය වත්මන් පාලන සමය තුළ ඇති කළ අධිකරණ ස්වාධීනත්වයට බරපතල තර්ජනයක් බවයි. රාජපක්ෂ වරුන්ගේ පාලනය දැන් ආරම්භ වෙනවා. නැවතත් මේ රටේ අධිකරණයක් නැති ආකාරයට කටයුතු කරන්න. ඒක තමයි ඔහු ප්‍රකාශ කරන්නේ මම ජනාධිපති වුණාම පහුවදාම මේ සැකකරුවන් නිදොස් කොට නිදහස් කරනවා කියන කරුණ. ඉතින් එහෙම ගෝඨාභය රාජපක්ෂට සැකකරුවන් නිදොස් කොට නිදහස් කිරීමේ හැකියාවක් නැහැ. මොකද ඒක අධිකරණයක් විසින් කළ යුතු කාර්යයක්. විනිශ්චයකාරවරුන්ගේ නියෝග ඔහු පිළිපදින්නේ නැහැ. ඒ අනුව තමන්ට ඕන විනිශ්චයකාරවරු පත් කරાવી ඒ අනුව ඔහු නියෝග කරાવી ඔහුට ඕන තීන්දුව ගන්න. මේ රටේ විනිශ්චයකාරවරු මේ තත්ත්වයේ තීරුම් ගත යුතුයි. මේ රටේ පොලිස් නිලධාරි මේ තත්ත්වයේ තීරුම් ගත යුතුයි. ඔහු නාම යෝජනා බාර දීලා පවත්වපු පළවෙනි මංගල රැස්වීමේදී ඔහු ප්‍රකාශ කරන්නේ අසා සිටි ජනතාවට කුමක්ද? මම 16 වෙනිදා ජනාධිපති ධූරයට පත් වුණාට පසුව 17 වෙනිදාම බොරු චෝදනා දාලා තියෙන රණවිරුවන් නිදොස් කොට නිදහස් කරනවා කියන මේක ඉතා බරපතල ප්‍රකාශයක්. එහි ගැබ් වී තියෙන්නේ ඔහුට සුපුරුදු ආඥාදායකය තමයි ඒ ක්‍රියාකලය කියලා අපි පෙන්වා දෙනවා. 2015ට කලින් සමාජයේ තිබිච්ච නීතිය තමන්ගේ අතට අරගෙන තමන්ගේ විරුද්ධවාදීන් විනාශ කිරීමේ ක්‍රියාවලිය ඔවුන් අදටත් අතහැරලා නැහැ. එය අනාගතයටත් එසේ බව ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ අනුරාධපුරයේ සල්ගාදු ක්‍රීඩාංගණයේ කරන ලද ප්‍රකාශයෙන් ඉතා පැහැදිලි වෙනවා. විශේෂයෙන්ම නීතිඥ සංගමේ සභාපතිතුමා ඇතුළු නිලධාරි මණ්ඩලයට අපි ආයාචනය කරනවා මෙවැනි නීතියේ බලයට අභියෝගයක් විය හැකි ප්‍රකාශයන් පවා සිදු කිරීම අභියෝග කරන්න කියලා. දැන් මේ යන්නේ හිට්ලර්ගේ සමාජයට කියලා අපිට නැවත ප්‍රශ්නයක් එනවා. ජනාධිපතිවරණ නිරීක්ෂණ කටයුතු සඳහා යුරෝපා සංගමේ නියෝජිතයන් 100 දෙනෙකුට වැඩි පිරිසක් පැමිණෙන බව මැතිවරණ කොමිෂන් සභාව පවසනවා. මැතිවරණ නිරීක්ෂකීන්ගෙන් පිරිසක් අද දිනේ මැතිවරණ කොමිෂන් සභාව වෙත පැමිණෙන බවට දැනුම් දී ඇති බව එම කොමිසම පවසනවා. පොදු රාජ්‍ය මණ්ඩලයට අයත් රටවල නිරීක්ෂකීන් 20 දෙනෙකු, යුරෝපා සංගමයේ නියෝජිතින් 60 දෙනෙකු සහ සාක් රටවල් නියෝජනය කරමින් 25 දෙනෙකු මේ වන විට දිවයිනට පැමිණ තිබෙනවා. ජනාධිපතිවරණයට පෙර පැවැත්වෙන ප්‍රචාරණ කටයුතු සහ ජනාධිපතිවරණයෙන් පසු රටේ තත්ත්වය මෙම විදේශීය නියෝජිතයින්ගේ නිරීක්ෂණයට ලක්වන බවයි මැතිවරණ කොමිසම වැඩිදුරටත් සඳහන් කරන්නේ. ජනාධිපතිවරණය වෙනුවෙන් එක් අපේක්ෂකයෙකු සඳහා පවත්වාගෙන යන හැකිවන්නේ කාර්යාල වර්ග 4ක් පමණක් බව පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වමින් කාර්යාල වර්ග 4න් නිවේදිත මධ්‍ය ඡන්ද කාර්යාලය මැතිවරණ කොට්ටාස බල ප්‍රදේශයකට එක් කාර්යාලයක් බැගින් නොවැම්බර් 17 දක්වා පවත්වාගෙන යාමට හැකියාව තිබෙනවා. දෙවැනි ඡන්ද කාර්යාලය නිවේදිත ශාකා ඡන්ද කාර්යාල අංක 1 ඡන්ද කොට්ටාසයකට එක් කාර්යාලය බැගින් නොවැම්බර් 14 මධ්‍යම රාත්‍රිය දක්වා පවත්වාගෙන යාමට හැකියාව තිබෙනවා. තුන්වෙනි කාර්යාල වර්ගය වෙන්නේ නිවේදිත ශාකා ඡන්ද කාර්යාල අංක 2 නොවැම්බර් 15 වෙනිදා ඉඳලා නොවැම්බර් 17 මධ්‍යම රාත්‍රිය දක්වා ඡන්ද ප්‍රදේශයකට එකක් බැගින් පවත්වාගෙන යන්න පුළුවන්. හතරවෙනි කාර්යාල වර්ගය වෙන්නේ අපේක්ෂකයා හෝ බලයලත් නියෝජිතයා සාමාන්‍යයෙන් පදිංචි වෙලා සිටින නිවස. මේ සෑම කාර්යාලයක්ම ලියාපදිංචි කිරීමක් කරන්න අවශ්‍යයි. පොලිතින් වලින් තොර ජනාධිපතිවරණයක් සඳහා පක්ෂ විපක්ෂ ජනතා නියෝජිතයන් අද අත්සන් තැබුවා. ජනාධිපතිවරණයේ ප්‍රචාරක කටයුතු සඳහා පොලිතින් භාවිත කරමින් පරිසරය විනාශ නොකිරීමට සහ ප්‍රචණ්ඩත්වයෙන් තොරව මැතිවරණයේ පැවැත්වීමට සපත වෙමින් ජනතා පෙත්සමකට අත්සන් තැබීම මාතලේ නගරයේදී අද ආරම්භ වුණා.
මතලේ මාධ්‍යවේදීන්ගේ සංගමයයි එය මෙහෙ වූයේ. ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා නියෝජනය කරමින් රාජ අමාත්‍ය වසන්ත අලු විහාරය සහ මතලේ නගරාධිපති දල්ජිත් අලු විහාරය යන මහත්වරුන් ඊට අත්සන් තැබුවා. ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතා නියෝජනය කරමින් මෙම පෙත්සමට අත්සන් තැබුවේ හිටපු අමාත්‍යවරයෙකු වූ රෝහණ දිසානායක මහතා සහ මාතලේ ප්‍රාදේශ සභාවේ සභාපති කපිල බණ්ඩාර හීන්දෙනිය මහතායි. ජනතා විමුක්ති පෙරමුණේ මාතලේ දිස්ත්‍රික් නායක ගමගෙදර දිසානායක මහතා ජනාධිපති අපේක්ෂක අනුර කුමාර දිසානායක මහතා වෙනුවෙන් මෙම පෙත්සමට අත්සන් තැබුවා. පක්ෂ විපක්ෂ ජනතා නියෝජිතයන් රැසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. දන්නවදහනේ ක්‍රීඩා තොරතුරු වෙත. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ හිටපු සභාපති තිලංග සුමතිපාල මහතාට ක්‍රිකට් ආයතනය තුළ තනතුරු දැරීම තහනම් කරමින් ක්‍රීඩා අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතා විශේෂ නියෝගයක් නිකුත් කර තිබෙනවා. ඊළඟ සුමතිපාල මහතාට ක්‍රිකට් ආයතනයේ තනතුරු දැරීම වලකාලමින් පසුගිය සැප්තැම්බර් 9 වනදා තාවකාලික තහනමක් පැනවීමට ක්‍රීඩා අමාත්‍ය හරින් ප්‍රනාන්දු මහතා කටයුතු කළා. ඊළඟ සුමතිපාල මහතාට ක්‍රිකට් ආයතනයේ තනතුරු දැරිය හැකිද යන සම්බන්ධයෙන් සොයා බැලීම සඳහා කමිටුවක්ද පත් කෙරුණා. ඒ අනුව ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් ධම්මික මුතුගල මහතාගේ සභාපතිත්වයෙන් යුත් ත්‍රිපුද්ගල කමිටුවේ වාර්තාව පසුගිය සතියේදී ක්‍රීඩා අමාත්‍යවරයා වෙත ලබා දී තිබෙනවා. එහි නිර්දේශ අනුවයි ඊළඟ සුමතිපාල මහතාට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ කිසිදු තනතුරක් දැරිය නොහැකි වන මෙම තහනම් නියෝගය පනවා ඇත්තේ. ඒ සමගින් ITN ප්‍රධාන ප්‍රවෘත්ති අවසන්. අපගේ මීළඟ පුවත් විකාශය රාත්‍රී 9:30ට බලාපොරොත්තු වන්න. www.itnnews.lk